අගෝස්තු මාසය කියන්නේ මහනුවරට අයිති මාසයක්. ඒ වගේම තමයි අලියැත්තු. අලියැත්තු කියන්නේ අගෝස්තු මාසේ මහනුවර ඉන්නම ඕනි කට්ටියක්. ඉතින් මමත් හරිම ආසාවෙන් බලාගෙන ඉන්න මාසයක් තමයි අගෝස්තු මාසේ. ඒ කියන්නේ මහනුවර පෙරහැර කාලෙට මමත් මෙන්න මේ විදිහට ගිහිල්ලා අලියැත්තුන්ට කෑම දෙනවා. මම හරිම ආසාවෙන් කරන දෙයක් තමයි ඒක. මම කොමඩු, දියුල් වගේ දේවල් අරගෙන ගිහිල්ලා මට පුළුවන් දවස්වලට මෙන්න මේ විදිහට මේ සත්තුන්ට කන්න දෙනවා. මම පුදුම සතුටක් එතනින් ලබනවා. ගොඩක් වෙලාවට ඉතින් වීඩියෝ කරන්නේ නැහැ, ෆොටෝස් ගන්නේ නැහැ. මට හිතන ගමන් මම ගිහිල්ලා කෑම දීලා එනවා. අද ඉතින් පොඩ්ඩක් මගේ YouTube channel එකට දාන්න ඕන නිසා මෙන්න මේ විදිහට එක අලියෙකුට කෑම දෙන එක මම වීඩියෝ කරගත්තා. මොකද මම තනියම යන්නේ, ඒක නිසා වීඩියෝ කරන්න කාට හරි ෆෝන් එක දෙන්න ඕනේ. ඒක නිසා ඔන්න මේ විදිහට මම පොඩි වීඩියෝ ක්ලිප් එකක් දැම්මා. ඒකත් ඉතින් මගේ ආදරණීය ලස්සන මතක සටහන් වලින් එකක්. මේ අගෝස්තු මාසේ එතකොට පෙරහැර කාලෙට මම හරිම ආසයි නුවර ටවුන් එකට ගිහිල්ලා පිටපලාත්වලින් ඇවිල්ලා ඉන්න සෙනග. බොහොම සතුටින්, බොහොම සෑල්ලුවෙන් ඒගොල්ලෝ මේ මහනුවර නගරයට ඇවිල්ලා පුදුම විදිහට විනෝද වෙනවා. ඒගොල්ලෝ ජීවිතේ විඳිනවා. මම ගිහිල්ලා වෙලාවකට මට හිතුණොත් මම මොනවහරි කෑම ටිකක් අදාගෙන ගිහිල්ලා ඒ ඇවිල්ලා ඉන්න අයට දෙනවා. මේ සැරේ නම් ඇත්තටම එහෙම දෙයක් කරන්න බැරි වුණා. මට හිතුණොත් මම කෑම පාර්සල් ටිකක් හදාගෙන ගිහිල්ලා එහෙම දෙනවාගේ වැඩ දෙ ඒ වගේ වැඩ මම කරනවා. මේ සැරේ නම් අලියැත්තුන්ට විතරයි මම කෑම ගිහිල්ලා දුන්නේ. ඒ දේවල් මට කරගන්න බැරි වුණා. බලමු ඉතින් ලබන අවුරුද්දේ කරන්න පුළුවන් වෙයිද කියලා බලාපොරොත්තු වෙන්නවා. අපි පෙරහැරේ ලස්සනට ඇඳගෙන යන කට්ටිය මෙන්න මේ විදිහට තමයි උදේ වරුවට ඉන්නේ. මෙන්න මේ විදිහට මේගොල්ලන්ට කිතුල් කොට, එතකොට තව ඔය කොළ ජාති වගේ කපලා දාලා තියෙනවා. ඒව කකා ඔන්න ඔය විදිහට ඉතින් බොහොම සැහැල්ලුවෙන් ඉන්නවා. ඊට පස්සේ හවසට තමයි මෙයාලගේ ලස්සන පේන්නේ. ලස්සන ඇඳුම් අඳලා ලස්සනට පෙරහැරේ නට නටා යනවා. ඒ අවස්ථාවක ගොඩාක් අය ඉතින් ඇවිල්ලා මේගොල්ලන් එක්ක ෆොටෝස් ගන්නවා, වීඩියෝ කරනවා. ඒගොල්ලෝ කොච්චර සතුටු වෙනව ඇතිද නේද? මම කොමඩු ගෙඩිය අරගෙන යනකොටම දුර ඉඳගෙනම එයා දැක්කා. මට පේනවා එයා හොඬවැල දික් කරගෙන ඉන්නවා මට එන්න කියලා. ඒ වගේම තමයි මේ වගේ දවස්වලට මේ මල් විකුණන අයට එහෙම ගොඩාක් බිස්නස් තියෙනවා. මේ බලන්න අලුත්ම අලුත් මල් මේ උදේ ලස්සනට මල් පිපිලා තියෙනවා. මල් වට්ටි ලස්සනට හදලා තියෙනවා. මහනුවර අවට අයට මම හිතන්නේ මේ කාලේ හරිම හොඳ කාලයක්. ව්‍යාපාර කටයුතු කරන පුංචි ව්‍යාපාර කටයුතු කරන අය ඉන්නේ මේ මල් විකුණන අය. ඊට පස්සේ ඔය සමහර අය ඉන්නවා මාල වලලු, එතකොට වෙස් මූණු, ඔන්න ඔය වගේ පුංචි දේවල් හදාගෙන මෙතන විකුණන අයට මං හිතන්නේ බිස්නස් වැඩි කාලයක්. ඒකත් බොහොම සතුටට කාරණයක්නේ. තව කීප දෙනෙක් හරි, කීප දෙනෙක් නෙමේ සිය දහස් වාරයක් මං හිතන්නේ මේ කාලෙට බිස්නස් තියෙනවා. ඉතින් කොච්චර හොඳයිද? අඩු ගානේ අවුරුද්දකට එක මාසයක් හරි ඒ විදිහට තව මිනිස්සු සතුටු වෙන එක, ඒ වගේම ආදායමක් ලබන එක, තමන්ගේ දරු පවුලක් ජීවත් කරන්න ටිකක් වැඩියෙන් ආදායමක් ලබාගෙන ඒ විදිහට ජීවත් වෙන එකත් හරිම සතුටුදායක ලස්සන දෙයක්. මං ආසයි ඒ වගේ දේවල් බලන්න. ඉතින් ඔන්න ඔය විදිහට ගිහිල්ලා ඔයාලටත් බලන්න පුංචි වීඩියෝ එකක් දැම්ම. ඔන්න මේ බලන්න දළදා මාලිගාවට යන්න මේ දවස්වල මෙන්න මෙහෙම දිග පෝලිං හැදිලා ඉන්නවා. ආ මේ සන්ලයිට් එකෙන්
මල් දන්සලකුත් දෙනවා. හරිම ලස්සනයි ඒකත් බලන්න, හරිම ලස්සන දර්ශනයක්. මට හිතුණා ඒකත් මේ විදියට ලස්සනට වීඩියෝ කරන්න ඕනේ, හරිම ලස්සන දැක්කම් කළු දර්ශනයක්. දළදා මාලිගාව වඳින්නේ නේ අයට සන්ලයිට් ආයතනයේ මේ ලස්සන මල් දෙනවා. දළදා මාලිගාවට ගිහිල්ලා පූජ කරන්න. ඉතින් මේ වෙලාවේ ඇත්තටම ස්තුතිවන්ත වෙන්න ඕනේ ඒ වගේ දෙයක් කරන්න හිතුවට. ස්තුතිවන්ත වෙන ගමන්ම ගොඩාක්ම පින් සිදු වේවා කියලා මේ අවස්ථාවේ මමත් ප්‍රාර්ථනා කරනවා. මමත් ඉතින් පුතුම ආසයි මේ වගේ දේවල් බල බල ටිකක් ජීවිතේ විඳින්න ඕනේ. මේක ලොකු දෙයක් කියලා හිතන්නේ නැහැ. මට නම් පුළුවන් හැම වෙලාවකම මම කරන්නේ බයික් එකක් අරගෙන යනවා, ගිහිල්ලා අලින්ට කෑමක් දෙනවා. ඒ වගේම තමයි මේ කට්ටිය ඇවිල්ලා විනෝද වෙන විදිය, සතුටු වෙන විදිය මම ඔහේ ටවුන් එකේ ඇවිදගෙන බල බල ඉන්නවා. මට ඒකත් හරිම සතුටුයි. මොකද මම හරි ආසයි මිනිස්සු ජීවිතේ විඳිනවා බලන්න. මම හරි ආසයි මිනිස්සු හිනා වෙලා සතුටින් ඉන්නවා බලන්න. අනිවාර්යයෙන්ම කුටක් දොර පළාතේ ඉන්නේ අපි ගෙවල් කිට්ටුවට එනකම් බස් ගහලා තියෙනවා. මං දැක්ක මාතර හම්බන්තොට කඩවතේ වගේ අනුරාධපුර පොළොන්නරුව ඔන්න වගේ දුර පළාතල බස් අපේ ගෙවල් කිට්ටුවට වෙනකම්ම පාක් කරලා තියෙනවා. පාරයිනේ එච්චර දුරවල් වලින් පළවෙනි දවසේ ඇවිල්ලා ඊට පස්සේ පාන්දරම ගිහිල්ලා වැව අයින දිගේ ඉඳගෙන ඉන්න බලන්න පැය කීයක් මේගොල්ලෝ ඉඳගෙන ඉන්නවද කියලා මේ පෙරහැර බලන්න. හරිම සතුටුයි, හිතාගන්න බැරි පුදුමාකාර දෙයක් ඒක. ඉතින් ඒක නිසා මමත් ඔන්නේ ගිහිල්ලා ටිකක් බලලා සතුටු වෙලා එනවා. ඉතින් ඒ දැක්කේ මාලිගාව ඉදිරිපිට පෙරහැර යන මාර්ගය තමයි. මේ ඇවිල්ලා වැවරවුමේ අනිත් පැත්ත. මේ පැත්තේ පෙරහැර යන්නේ නැහැ. පේනවද? කිසිම කලබලයක් නැහැ. පුදුම වෙනසක් ඒ දෙපැත්තේ තියෙන්නේ. වැවරවුමේ එහා පැත්තේ හරිම කලබලයි. ලක්ෂ ගානක් සෙනඟ පිරීලා ඉන්නවා. මෙහා පැත්තේ බොහෝම නිසංසලයේ තියෙනවා. මම ඒ ටික ටික වෙලාවක් ඉඳලා ඊට පස්සේ වැවරවුමේ අනිත් පැත්තට ආවා. අනිත් පැත්තට ඇවිල්ලා මම ටිකක් ඉඳගෙන පැයක් විතර වගේ ඔහේ ඉඳගෙන ඉඳලා ආපහු ගෙදර එනවා. ඒ අතරේ ලස්සනට ඔන්න වැවරවුම පේනවා. මේ දවස්වල මහනුවර නගරයට පොඩි මල් වැස්සකුත් තියෙනවා. අවුව ගතියක් නම් ඇත්තටම ඇත්තෙම නෑ. ඒක නිසා මේ උදේ ඉඳලම වැවරවුමේ, ඒ කියන්නේ අනිත් පැත්තේ පෙරහැර යන දෙපස ඉඳගෙන ඉන්න අයට ලොකු කරදරයක් නෑ. අවුවක් නැති නිසා බොහොම සෞම්‍ය කාලගුණයක් තියෙන්නේ. ඒ සෞම්‍ය ලස්සන පුංචි හුළඟකුත් එක්ක තියෙන කාලගුණෙත් එක්ක වැවරවුමේ ඕන තරම් වෙලාවක් ඉඳගෙන ඉන්න පුළුවන්. ඉතින් අද මම මගේ ආදරණීය ඔයාලට, මගේ හැපි හෝම් එකත් එක්ක ආදරෙන් එකතු වෙලා ඉන්න ඔයාලට ගෙනාවේ ලස්සන මහනුවර ගැන විස්තර ටිකක්. ඉතින් ලස්සන හදවත් තියෙන ඔයාලා හැමදාම ආදරණීයව හැපි හෝම් එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් ආයෙත් ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්නම්. සියලු දෙනාම සතුටින් ඉන්න, සැහැල්ලුවෙන් ඉන්න, ආදරණීයව පරිස්සමින් ඉන්න. දළදා සමිඳු පිහිටයි. ආයුබෝවන්. මම මහනුවර ප්‍රියන්තී.